මම දැක්කා ප්‍රධාන වශයෙන් පසුගිය දින මාධ්‍යවල සඳහන් වෙලා තියෙනවා ජනාධිපතිතුමාගේ වැශිෂ්‍ය පිළිබඳ. ତେଣୁ මේ ජනාධිපතිතුමාගේ වැශිෂ්‍ය මිලියන 6455යි. ତେଣୁ මේ මිලියන 6455 ජනාධිපතිතුමාගේ වැශිෂ්‍ය හැටියට මහ ලොකුවට විශාල ශිෂ්‍යයක් මම දැක්ක මාධ්‍යවල යනවා. මම ඊටවත පැහැදිලිව කියන්නම් මේ ජනාධිපතිතුමාගේ වැශිෂ්‍යයට ඇතුල් වෙලා තියෙනවා ජනාධිපතිතුමාගේ ආයතන 25. ඒක ජනාධිපතිතුමාගේ ආයතන හැටියට නෙමෙයි අපි සඳහන් කරන්නේ රටේ ආයතන හැටියට. හැබැයි ජනාධිපතිතුමා යටතේ තමයි මේ ආයතන තියෙන්නේ. එතකොට මේ ආයතන විශාල උදාහරණයක් හැටියට බලන්නකො. වැටුප් කොමිෂම. මේක ජනාධිපතිතුමාගේ වියදම්ද? ඊළඟට ජනාධිපති කොමිෂම. මේක ජනාධිපතිතුමාගේ වියදම්ද? ඊළඟට උපాయ මාර්ග ඒකකය. නෙළුම් පොකුණ රඟහල ශ්‍රී ලංකා පදනම් ආයතනය වරලත් ගණකාධිකාරි වරුන්ගේ ආයතන ජාතික පෝෂණ ලේකම් කාර්යාලය ජාතික කෘෂි ව්‍යාප සංවර්ධන ව්‍යාප්තිනේ වැඩසටහන මේවටත් අමතරව ජනාධිපතිතුමා අදහස් කරන 2017 වර්ෂයේ දුප්පත්කම පිටුදැකීමේ වර්ෂයක් හැටියට දිරිඳුකම පිටුදැකීමේ වර්ෂයක් හැටියට ජනාධිපතිතුමා ඊතාවත පැහැදිලිව ප්‍රකාශයට පත් කරපු වර්ෂය. ඉතින් එතුමාගේ යටතේ තවත් ව්‍යාපෘති පහක් මේ සැරේ ඇතුළත් කරලා තියෙනවා. ඒ ව්‍යාපෘති පහ හතක් ජාතික මත්ද්‍රව්‍ය නිවාරණ වැඩසටහන 1. ජාතික වකුගඩු නිවාරණ වැඩසටහන. ජාතික ආහාර සුරක්ෂිතතා වැඩසටහන. පරිසර සංරක්ෂණ වැඩසටහන. ළමා සුරක්ෂිතතා වැඩසටහන. විවිධන පොළොන්නරුව. විවිධ සංවර්ධන වැඩසටහන්. මේ සියල්ල වැඩසටහන් එක ගත්තම ජනාධිපතිතුමාට වෙන් කරපු වැශිෂ්‍යයේ ජනාධිපතිතුමා වැය කරන්නේ එතුමාගේ කාර්යාලයේ සහ අනික් කටයුතු සඳහා 105යි. 105යි. මේක තමයි ආදර්ශය. මේ 105 වැය කරන්නේ ජනාධිපතිතුමා 105.4ක් වැය කරනවා. තමන්ගේ කාර්යාලයේ සහ අනිකුත් නඩත්තු කටයුතු සඳහා. එතකොට එයින් මිලියන 6455න් රුපියල් මිලියන 351ක් තමයි ජනාධිපතිතුමා වැය කරන්නේ. එතකොට ජනාධිපතිතුමාගේ වැශිෂ්‍ය ජනාධිපතිතුම අඩු කරගෙන තියෙනවා දීර්ඝ කාලයක් තිස්සේ ආපු වියදම් වලින් විශාල ප්‍රමාණයක්. ඒ වගේම තවත් කාරණා දෙකක් ඉෂ්ට වෙනවා. එකක් තමයි ප්‍රධාන වශයෙන්ම පසුගිය කාල පරිච්ඡේදයේ 2015ට කලින් 2015ට කලින් ගත්ත වාහනවල ලීසින් ගෙවන්නත් මේකෙන් ගෙලා ඒ ණය අවසන් කරා. එතන ඒකටත් මේක ඇතුල් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේක ඉතාමත්ම වැදගත්. මොකද මම මාධ්‍ය කීපයක දැක්කා එදා ප්‍රධාන වශයෙන් විසර්ජන පනත් කෙටුම්පත පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරපු දවසේ රාත්‍රී 7:00 නිවුස් වලට ප්‍රවෘත්ති වලට මම දැක්කා ජනාධිපති වැශිෂ්‍ය කියලා ලොකුවට සඳහන් කරලා තිබුණා. ඒ වැශිෂ්‍ය මිලියන 6455ක් සඳහන් කළා. ඒ නිසා තමයි මට පැහැදිලි කරන්න අවශ්‍යතාවයක් තිබුණේ මේ මිලියන 6455න් 105.4යි. ජනාධිපතිතුමාගේ වැශිෂ්‍යයට යන්නේ. එතකොට අනිත් සියලුම වැශිෂ්‍යයන් ඇතුළත් වෙලා තියෙන්නේ මේ රටේ ජනතාවගේ අවශ්‍යතාවයන් සඳහා.